මම කුරුල්ලෙක් නම් මම කුරුල්ලෙක් වෙලා හිටියනම් මං අහසේ පියාඹනවා පියාසර කරනවා. If I were a bird, I would fly in the sky. ඔයා එකපාරටම බලන්න නැති නේද මේ අයි එක වෝස් අතීත කාලේදී දෙනවනම් මෙතන වර් යෙදුනේ කොහොමද කියලා. දැන් මෙතන කියලා තියෙන්නේ මම කුරුල්ලෙක් වුණා නම් වෙලා හිටියනම්. ඔයා කල්පනා කරලා බලන්න ඔයා මිනිස්සෙක්නේ. ඔයාට කවදාවත් කුරුල්ලෙක් වෙන්න පුළුවන්ද? ලබනාත්මේ වේද නැද්ද කියන එක දන්නේ නැහැ. නමුත් අපි හිතෙන්ම වාගන්න සිතුවිල්ලක් නේ ඔය. හිතෙන්ම වාගන්න සිතුවිල්ල. ඉතින් ඒක නිසා තමයි වර් යොදලා වාක්‍ය හදලා තියෙන්නේ. දැන් මේ උදාහරණය බලන්නකෝ. මම කඩවසම් නම් එය මට ආදරය කරාවි. අපිත් ඉතින් ශාරුඛ් ඛාන්ලා වගේ ලස්සන වුණා නම් අපිට ආදරේ ඕන කෙනෙක් ආදරය කරයි. ඒ වගේ අර හීනමවීමක් නේ තියෙන්නේ. දැන් මෙතන කියවෙන්නේ දැන් මෙයා කඩවසම් නෑ. මෙයා හීනමව නම් මමත් කඩවසම් වුණා නම් එයා මට කැමතියි. මොකද ඒ ළමයා සමහරට ගොඩක් ලස්සන වෙන්නත් පුළුවන්. ලස්සන කෙනෙක් කැමතියි තවත් ලස්සන කෙනෙක්ටනේ. If I were handsome, she would fall in love with me. If I were handsome, she would fall in love with me. මම තනිකඩව හිටියනම් මට නගරේ ජීවත් වෙන්න තිබුණා. If I were single, I would still live in downtown. මේ කසාද බැඳපු කෙනෙක් කියන කතාවක්. හීනමවන දෙයක් මේ. මම කසාද බැඳලා හිටියේ නැත්තම් එහෙමනම් තනිකඩව හිටියානම් මට නගරේ ජීවත් වෙන්න තිබුණා. දැන් මට නගරේ ජීවත් වෙන්න බෑ හේතුව දරු පවුලක් ඉන්නවා ළමයි ඉන්නවා ඒගොල්ලොත් එක මට ගමට වෙලා ඉන්න වෙනවා. මම ඔයාට කියනවා මම පාටියට යනවා නම් මම පාටියට යනවා නම් ඔයාට කියනවා. يعني මෙයා පාටියට යන්නේ නැහැ. මේක හිිනව. يعني හිතෙන් මවලා කියන දෙයක් මේ. මෙයා පාටියට යන්නේ නැහැ. ඉතින් යන්නේ නැත්තම් එයා කියන්නේ නැහැ නේද? මම යනවා නම් කියනවා. ඒක තමයි මෙතන අදහස් වෙන්නේ. මං විදේශ ප්‍රතිපත්ති ගැන අවධානය යොමු කරනවා. මම ජනාධිපති වුණා නම් දැන් ඔයා ජනාධිපති වෙලා නැහනේ. ඔයා ජනාධිපති වෙලා නැහැ. ඒක ඇත්තටම මේක හීනයක් නේ. විදේශ ප්‍රතිපත්ති ගැන අවධානය යොමු කරනවා. focus on කියලා කියන්නේ අවධානය යොමු කරනවා. foreign policy කියලා කියන්නේ විදේශ ප්‍රතිපත්ති. foreign policy විදේශ ප්‍රතිපත්ති. ඔයාලා අහලා තියෙනවනේ කතාව. president කියලා කියන්නේ ජනාධිපති. the president ජනාධිපති. මම කෝටිපතියෙක් වුණා නම් මං කවදාවත් වැඩට යන්නේ නැහැ. ඇත්ත තමයිනේ. දැන් හොඳට කල්පනා කරලා බලන්න. දැන් ඔය කෝටිපතියෝ ඉන්නවනේ සල්ලිකාරයෝ. ඒ සල්ලිකාරයෝ කියලා කියන්නේ ප්‍රීති සල්ලිකාරයෝ ඒගොල්ලෝ වැඩ කරන්නේ නැහනේ. ඒගොල්ලෝ මිනිස්සු ලව්වා තමයි එයාගේ කම්පැනිස් හරි මොනවා හරි මිනිස්සු ලව්වා තමයි වැඩ කරවන්නේ. මැනේජින් ඩිරෙක්ටර් විදියට එයා ඉන්නවා. ඊට පස්සේ එයා කරන්නේ මිනිසුන්ව ඒ වටේට මැනේජර්ස්ලා වෙනම මැනේජර්ස්ලා එහෙම නැත්නම් ඒ යටතේ මිනිසුන්ව තියාගෙන වැඩ කරන එකනේ එයා කරන්නේ. නමුත් මම දැන් කෝටිපතියෙක් නෙමෙයි. මේ හීනයක් මේක. මේක ඊට නොවන හීනයක්. ඒ කියන්නේ මහන්සි කෙනෙක්ට කියන්න පුළුවන් මහන්සි වුණොත් පුළුවන් නේ. එහෙම නෙමෙයි මම කියන්නේ. නමුත් මේක මෙයාගේ හීනයක් මේක. If I were millionaire, I would never work again. If I were millionaire, I would never work again. millionaire කියලා කියන්නේ කෝටිපතියා. මේ දාලා තියෙන්නේ මම කැමති දේ. මම කෝටිපතියෙක් නම් මම අසරණ මිනිසුන්ට උදව් කරනවා. If I were millionaire, I would help helpless people. helpless people කියන්නේ අසරණ මිනිස්සු. helpless අසරණ. මම මගේ සහෝදරිය වගේ හිටියානම් මට අනිවාර්යයෙන්ම මේ ශිෂ්‍යත්වය ගන්න තිබ්බා. If I were more like my sister, I would have won the scholarship for sure. won කියන්නේ දිනනවා. won කියන්නේ දිනුවා. won කියන්නේ දිනනවා. the scholarship කියලා කියන්නේ ශිෂ්‍යත්වය. the scholarship ශිෂ්‍යත්වය. for sure කියන්නේ අනිවාර්යයෙන්ම. මෙතනත් බලන්නකෝ. දැන් මෙයා සහෝදරිය වගේම වෙලා තිබුණා නම් කියලා කියන්නේ මේ සහෝදරිය ගොඩක්ම දක්ෂයි. නමුත් මෙයා දක්ෂ නෑ ඒ වගේ. ඒක නිසා තමයි කියන්නේ එයා වගේ වෙලා තිබුණා නම් මට ගන්න තිබ්බා. නමුත් එහෙම නෑ. මෙතන මම මේ කියන්න හදන්නේ දැන් වර් එකේයි වෝස් එකේයි වෙනස. අයි එකේ දෙනකොට. ඔයා හිතන්න දැන් මෙහෙම හිතන්නකෝ. දැන් මෙතන තියෙන්නේ මම රළු වුණා නම් සමාව ඉල්ලනවා. රළු වුණා නම් කියලා කියන්නේ මෙයා දන්නවා දැන් මෙයාට සැරෙන් කතා කරා කියලා ඒ වෙලාවේ. ඒක නිසා ඒක අතීතේ වෙච්ච දෙයක් නේ. ඒක නිසා තමයි කියන්නේ if I was rude, I apologize if I was rude. දැන් ඔයාට තේරෙනවනේ මේ දෙකේ වෙනස. දැන් අතන වර් දාලා යොදලා තියෙන්නේ කවදාවත්ම වෙන්නේ නැහැ කියලා හිතන දේවල්. ජනාධිපති කෙනෙක් වෙන එක, පාටියට යන්න පුළුවන්. නමුත් එයා යන්නේ නැහැ. යන පාටියක් නෙමෙයි ඒක. ඒ වගේම මොකද්ද කෝටිපතියෙක් වෙන එක.
මම දෝෂය නිවැරදි කරන්නම් මට වැරදුනා නම්. ඒ කියන්නේ මෙයා දන්නවා මෙයා අතීතේ වැරදිලා තියෙන්නේ කියලා. මොකක් හරි ප්‍රශ්නයක දෝෂයක් වෙලා තියෙන්නේ ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. ඉතින් මෙයා කියනවා වැරද්දක් වුණා නම් මම ඒක නිවැරදි කරන්නම්. ඒක හීනයක් මවන දෙයක් නෙමෙයිනේ. ඒක වෙච්ච දෙයක්. I will fix the error if I was mistaken. I will fix the error if I was mistaken. error කියලා කියන්නේ වැරද්ද, දෝෂය. මගේ පළවෙනි ප්‍රශ්නය හරිනම් නිවැරදි නම් ගුරුතුමා ශ්‍රේණිය වැඩි කරයි. The teacher will increase my grade if I was correct on the first question. Increase my grade කියලා කියන්නේ ශ්‍රේණිය වැඩි කරනවා, ඉහළ නංවනවා. Correct කියන්නේ නිවැරදි. On the first question කියන්නේ පළවෙනි ප්‍රශ්නය. ඉතින් මම හිතනවා දැන් ඔයාට ඔය I එක්ක w යෙදෙන හැටිත් was යෙදෙන හැටිත් කොහොමද වෙන වෙනම මම ඔයාලට විස්තර කරලා පැහැදිලි කරලා කිව්වා. මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එකත් මේ වගේම අවසන් වෙනවා. ඔයාට බොහොම ස්තුතියි.